අයිබන් සුපුරුදු විදිහටම අදත් ඔයාලම එකතු වෙලා ඉන්නේ Synroid YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ Android mobile phone එක පාවිච්චි කරලා කොහොමද torrent එකක් ගොඩක් ලේසියෙන් download කරන්න කියලා. ඉතින් මේ වැඩේ කරන්න අපි මුලින්ම කරන්න ඕනේ torrent file එකක් හරි magnet link එකක් හරි හොයාගන්න එක. ඉතින් ඒකට අපි පාවිච්චි කරන web browser එක open කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගත්තට පස්සේ ඔයා මෙතන ඇඩ්‍රස් බාර් එකේ ටයිප් කරන්න ඕනේ 13.37x.to කියලා මෙන්න මේ වෙබ් ඇඩ්‍රස් එක මෙතන ටයිප් කරගන්න ඕනේ. මේ විදිහට ටයිප් කරලා මේ පේජ් එකට යන්න. මේ පේජ් එකට ගියාට පස්සේ අපිට මේ 13.37x කියන සයිට් එකට යන්න පුළුවන්කමක් ලැබෙනවා. මේක torrent search engine එකක්. ඒ කියන්නේ Google search engine එක වගේම තමයි. ඉතින් මෙන්න මේ මෙතන තියෙන search for torrents කියන තැන ඔයාට අවශ්‍ය torrent එකේ නම ටයිප් කරගන්න ඕනේ. අපි උදාහරණයක් විදිහට ටයිප් කරගමු Windows 10 කියලා. මම මේ විදිහට ටයිප් කරගන්නවා. ඊට පස්සේ මේ search බොත්තම ටච් කරගන්නවා. මෙතන මේ තියෙනවා. ඒ විදිහට search කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ගොඩක් result මෙතන අපිට මේගොල්ලෝ පෙන්නනවා. ඉතින් මෙතන උඩින්ම පෙන්නන්නේ seedersලා වැඩිපුරම ඉන්න torrent file එක මොකක්ද කියලා. එතන මේ පැත්තෙන් අපිට size එක බලා ගන්න පුළුවන් මේ torrent එකේ. දැන් මෙතන අපිට බලා ගන්න පුළුවන් Windows 10 Pro version එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක එකපාරක් ටච් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ torrent file එක ගැන තවදුරටත් විස්තර මෙතනින් බලා ගන්න. උදාහරණයක් විදිහට මෙතන අපිට seedersලා කීයක් ඉන්නවද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම පහළට ගියොත් එහෙනම් මේකේ description එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ෆයිල්ස් වලට ගියොත් මේක ඇතුලේ තියෙන ෆයිල්ස් මොනවද කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන අපිට ISO ෆයිල් එකක් වගේම මේකේ bootable විදිහට හදා ගන්න අවශ්‍ය කරන රෆස් කියන ෆයිල් එකත් මේගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම කමෙන්ට් තියෙනවා මේක ඩවුන්ලෝඩ් කරපු කට්ටියගේ. ඉතින් මෙතනින් බලලා අදහසක් ගන්න පුළුවන් මේක ගැන කට්ටිය මොකද කියන්නේ කියලා. එහෙම බලලා ඔයාලට හොඳ torrent එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ගොඩක්ම ලේසි ක්‍රමයක් මම කියලා දෙන්නම්. මෙතන මේ තියෙන magnet download කියන එක මෙතන ක්ලික් කරගෙන ඉන්න ටිකක් වෙලා මේ විදිහට ක්ලික් කරගෙන හිටියට පස්සේ මේ එන මෙනු එකෙන් copy link address කියන එක මෙන්න මේක ක්ලික් කරගන්න. හරි. දැන් මේ link එක එහෙම නැත්නම් මේ magnet link එක copy වෙලා තියෙන්නේ. දැන් මෙතන වැඩේ ඉවරයි. ඊට පස්සේ අපි පාවිච්චි කරන්න යන්නේ මේ flood කියන මෙන්න මේ application එක. මේක ඔයාලට පුළුවන් Play Store එකෙන් download කරගන්න. description එකේ link එකක් දීලා තියෙනවා. මේ app එක open කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති මේ app එකේ උඩ මෙන්න මෙතන කාන්දමක icon එක තියෙනවා. මෙතන magnet එක icon එකක් තියෙනවා. මෙන්න මෙතනට තමයි අපි copy කරගත්ත magnet link එකේ link එක paste කරගන්න ඕනේ. ඉතින් මම ඒක එකපාරක් click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනද automatically මෙයා අපි මේ වෙලාවේ copy කරගෙන ඉන්න magnet link එක මේ විදිහට paste කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේක වැරදි දෙයක් paste වෙලා තියෙනවා නම් ඔයාලට ගොඩක් ලේසියෙන් ආයෙත් copy කරගෙන ඇවිල්ලා මෙතෙන්ට paste කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ තියෙන OK බොත්තම touch කරගන්න. ඒ විදිහට touch කරගත්තට පස්සේ මෙහා අපිට පෙන්වනවා මේ torrent එකේ නම මොකද්ද, මේක save කරන්නේ කොතනද, ඒ වගේ විස්තර. ඒ ටික හරියට බලාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ උඩින් තියෙන add torrent කියන බොත්තම click කරගන්න. හරි. දැන් ඔයාලට පේන ඇති මේ විදිහට torrent එක add වුණා. දැන් මේක download වෙන්න පටන් ගන්නවා. දැන් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට තමයි මේ torrent එක download වෙන්න පටන් ගන්න. ඉතින් ගොඩක් ලේසියෙන් මේ විදිහට ඔයාලට පුළුවන් film download කරන්න, games download කරන්න, මේ වගේ softwares download කරන්න ඕනම දෙයක් torrent site වල තියෙන දේවල් ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම යන්න ඕනේ අපි කලින් කතා කරපු විදිහට 13.37x.to කියන මෙන්න මේ වෙබ්සයිට් එකට. මෙතනින් ඔයාලට ගොඩක් ලේසියෙන් අවශ්‍ය කරන torrent එක search කරලා මෙතනින් magnet link එක copy කරගන්න පුළුවන්. copy කරලා ඔයා එන්න ඕනේ flood කියන මෙන්න මේ application එකට. ඊට පස්සේ උඩින් තියෙන මෙන්න මේ කාන්දමක icon එක. නැත්නම් magnet එක icon එක උඩට ගියාම automatically link එක paste වෙනවා. ඊට පස්සේ OK කරාට පස්සේ මේ විදිහට මේක download කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි වීඩියෝත් එක්ක එකතු වුණාට මගේ main channel එක දිල්ෂාන් TG කියලා තියෙනවා. ඔයාලට පුළුවන් ගොඩක් ලේසියෙන් YouTube එකේ search කරලා හොයාගන්න තාක්ෂණික ගැන ගොඩක් දේවල් අපි එතෙන්දි කතා කරනවා. ඒ වගේම තමයි Synroid කියන මේ channel එක නිර්මාණය කරලා තියෙන Android application ගැන කතා කරන්න. ඉතින් මේ channel එක subscribe කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.